Peugeot 3008. ඉතින් race 7 අපි අද ඕගොල්ලන්ට අරගෙන තියෙන්නේ තරමකින් මේ අපේ කාමාකට් එක සම්පූර්ණයෙන්ම කලබල ගත්ත විදිහේ ඩිසයින් එකක් තියෙන crossover එහෙම නැත්නම් mid size SUV වාහනයක්. ඉතින් Peugeot 3008 කියලා කියන්නේ සාමාන්‍ය සමහර කට්ටිය SUV කියලා කියනවා, සමහර කට්ටිය crossover කියලා කියනවා. ඉතින් අපිට මාකට් එකේ ගොඩක්ම බලා ගන්න පුළුවන් මේ 3008 සහ 5008 කියන මෙන්න මේ variants දෙක තමයි ගොඩක්ම මේ අමුතු ඩිසයින් එකේ මේ alien look එකක් තියෙන futuristic design එකකින් එක ආවේ. ඉතින් මේ French made වාහනයක් හින්දා සාමාන්‍යයෙන් ඒ දවස්වල නම් මේ Peugeot brand එකේ තියෙන වාහන වලට එච්චර ලොකු ඉල්ලුමක් නැහැ. හැබැයි ඒක සම්පූර්ණයෙන්ම වෙනස් කරමින් මෙන්න මේ අලුතින් ඇවිල්ලා තියෙන 3008 සහ 5008 එකෙන් ලොකු upmarket feeling එකක් වගේම අර European කියන එකට ඇත්ත true value එකක් අරගෙන දෙන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ වාහන බෙදලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරමු මොකද්ද මේ 3008 සහ 5008 කියලා කියන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට මෙහෙම පණිමු. ඉතින් මේ ඕගොල්ලෝගේ වාහන සිහිනය ඕගොල්ලන්ට බරක් වෙන්නේ නැතුව ඉෂ්ට කරලා දෙන ලංකාවේ එකම සෙවන V7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මාකට් එකේ 3008 නැත්නම් 3008 සහ 5008 කියන මෙන්න මේ වාහන දෙක තමයි අපිට ගොඩම බලන්න පුළුවන්. ඉතින් මේ 3008 එක අපිට 5 seater crossover එකක් නැත්නම් mid size SUV එකක් විදිහට හම්බ වෙනවා වගේම 5008 එක full size 7 seater crossover නැත්නම් SUV එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ වාහන දෙකේ ගොඩක් දුරට සාමාන්‍ය දේවල් තියෙනවා, ගොඩක් දුරට එක විදිහටම සමාන වෙලා තියෙනවා. ඉතින් මෙන්න ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදිහට දෙනකොට අපිට මේ මුලින්ම මේ 3008 එක 2008 දී තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒ දවස්වල ඒගොල්ලෝගේ ඩිසයින් එක ගොඩක් ක්‍රිටිසයිස් කරලා තිබ්බ Peugeot සමාගමේ. හැබැයි වාහනේ තියෙන රිලයබිලිටි එක සහ ඔප්ෂන්ස් එක බැලුවම වාහනයට තරමක හොඳ රෙපියුටේෂන් එකක් හම්බෙලා තිබ්බා. ඉතින් මේ 2016 ඉඳන් අපිට බලා ගන්න හම්බෙලා තියෙන මෙන්න මේ අලුත් ඩිසයින් එකකින් හින්දා මේක සම්පූර්ණයෙන් මුඩ යට කරගන්න Peugeot සමාගමට හැකි වෙලා තියෙනවා. ඉතින් මේ Peugeot සමාගම විසින් ගෙනල්ලා තියෙන මේ 3008 සහ 5008 මේ futuristic look එක, මේ ඇවිල්ලා තියෙන iCockpit කියන අලුත් තාක්ෂණය සහ මේ හම්බෙලා තියෙන මේ වාහනේ තියෙන price category එකට හම්බෙලා තියෙන facilities එක බැලුවහම මේ වාහනය ඇත්තටම තරමක් විශාල, තරමක් මිලෙන් අඩු නිසා ගන්න මුදලට වටිනාකමක් ලබා දෙන නැත්නම් තමන්ගේ ඉන්වෙස්ට්මන්ට් එකට හොඳ රිටර්න් එකක් ලබා දෙන වාහන 14ක් අතරින් එකක් විදිහට අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම යුරෝපියන් බ්‍රෑන්ඩ් එකක් හින්දා අපි බලමු අද කතා කරලා මේ වාහනේ මෙච්චර ස්පෙෂල් වෙන්න වගේම මොකද්ද මේ තියෙන මේ වාහනේ තියෙන අමුතු ගතිය මොකද්ද කියලා. හරි, ඉතින් අපි සුපුරුදු පරිදි performance වලින් වාහනය ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් performance වලින් කලින් මම පොඩ්ඩක් කියන්න ඕනේ මේ අපේ අලෙවි නියෝජිත කාමාර්ට් විසින් තමයි මෙන්න මේ Peugeot වලට අලෙවි නියෝජිතයෝ ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ විසින් තමයි මේ ගොඩක්ම මේ 3008 5008 එන්නේ. ඉතින් අමතරව ඩොමෙස්ටික් ආපේවත් තියෙනවා නැතුව නෙවෙයි. ඒ වගේම මේ වාහන ඔක්කොම common විදිහට ගත්තාම 3008 සහ 5008 දෙකම ගත්තාම අපිට active, allure and GT line කියලා trims තුනක් බලාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට මෙන්න මේ පේන විදිහට මෙන්න මේ වාහනේ trims තුනට එක එක options අපිට add කරගන්න සහ remove කරන්න පුළුවන්. වගේම අර typical European වාහනයක වගේම මේ වාහනේදීත් අපිට කැමති options ටික එකතු කරගන්න සහ අඩු කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට හැදිච්ච වාහනය තමයි මෙන්න මේ වාහනයත්. ඉතින් ඒත් එක්කම මම සාමාන්‍යයෙන් අපේ මේ වාහනේ තියෙන options ගැන කතා කරන්න. මොකද අපිට අනිවාර්යෙන් හම්බෙලා තියෙන ඔක්කොම options ගැන මෙන්න මේ තියෙන trims තුන සහ මෙන්න මේ table එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කමක් හම්බ වෙන හින්දා. හරි, ඉතින් අපි එහෙමම එන්ජින් එකට එමු. ඉතින් අපිට 1.2 litre 3 cylinder turbo charge engine එකක් තමයි හම්බෙන්නේ Pure Tech කියන technology එක use කරගෙන. ඉතින් අපිට 131 horsepower සහ 230 Nm torque එකක් හම්බෙලා තිනවා. වගේම 0 to 100 යන සාමාන්‍ය මේ වගේ වාහනයක් ගත්තාම අපි අර
day to day අපේ වැඩ ටික සහ අපේ අර comfortably අපේ day to day task ටික කරගන්න අපි try කරන්න. හැබැයි මේ වාහනේ performance වලටත් නෑ බෑ කියලාම නැහැ. ඉතින් අපිට 0 to 100 reach වෙන්න සාමාන්‍යයෙන් තප්පර 11ක විතර ප්‍රමාණයක් තමයි ගත වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 188ක විතර උපරිම වේගය ලබා ගන්න පුළුවන් වගේම fuel consumption වලට ආවම සාමාන්‍යයෙන් 10 to 15 kilometers per liter වගේ fuel efficiency එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වාහනේ ඇත්තටම අර හොඳ balance එකක් එක්ක ලස්සන ඩිසයින් එකක්, හොඳ එන්ජින් එකක්, හොඳ කැපැසිටි එකක් ඔක්කොමත් එක්ක ඇවිල්ලා තියෙන පර්ෆෙක්ට් වාහනයක් විදියට මෙන්න මේ වාහනේ අපිට අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම වාහනේ 6 speed transmission එක තමයි තියෙන්නේ. වගේම එන්ජින් එකේ නිපද වෙන බලය අපේ මෙන්න මේ front wheels වලට තමයි generate වෙන විදියට තියෙන්නේ. ඉතින් වාහනේ front wheel වගේ තමයි තියෙන්නේ. හැබැයි වාහනේ crossover සහ SUV category එකට අයිති වෙන හින්දා වාහනේ තියෙන off-road capability එකත් වාහනේ sacrifice කරලා නැහැ. ඒ කියන්නේ අපි interior එකට ගියාම තියෙන සමහර options එක තමයි කතා කරන් තියෙන්නේ. ඒක අපි ඉන්ටීරියර් එකට ගියාම කතා කරමු. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලිම වාහනේ performance ගැන අපිට කතා කරන් තියෙන්නේ. ඒත් එක්කම වාහනේ exterior look එක මොන වගේද කියලා දැන් අපි කතා කරමු. හරි. ඉතින් අපි දැන් මේ futuristic look එකක් තියෙන මෙන්න මේ crossover නැත්නම් Peugeot 300 එක ගැන කතා කරමු. ඉතින් බැලුවටම Peugeot වගේ සමාගමකින් ඇත්තටම අපිට එළියට දායි කියලා හිතන්න අමාරු විදිහේ ලස්සන මේ වගේ වාහනයකට හොඳ futuristic look එකක් එන්න upmarket feeling එකක්, luxury feeling එකක් අරන් දෙන විදිහේ exterior design එක අපිට හම්බෙලා තිනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ chrome bars නැත්නම් මේ nickel වගේ දේවල් වාහනේ හැමතැනම exterior එකේ interior එකේ හැමතැනම බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. Peugeot ලගේ ඒ proud ඒ lion ගේ emblem එක අපිට මෙන්න මෙහෙම බලන්න පුළුවන් ලොකු wide grill එකක් එක්ක. හැබැයි අපිට මේකේ එයා intake එකක් විදිහට ලොකු areas බලා ගන්න හම්බෙන්නේ නැහැ. මෙන්න මේ වගේ පුංචි පුංචි කවුළු කීපයක් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ 300 එක සහ 500 එකේ front design එකද rear design එකද ගොඩාක් ඒවා ගොඩාක් දුරට සමානයි. අර තියෙන 500 එකේ මේකේ වෙනසකට එන්නේ වාහනේ තියෙන shape එක විතරයි. මොකද අරක 7 seat එකක් හින්දා පිටිපස්සෙම ටිකක් ලොකුවට එන්න ඕනේ. ඒ shape එක ඇරෙන්න ගොඩාක් දේවල් 90%ක්ම වාහනේ සමානකමක් විදිහට බන් තියෙන්නේ. ඉතින් මම 300 එක ගැන කතා කරන ගමන් 500 එකත් මෙන්න මේමයි මෙහෙමයි කියලා මෙහෙන් කරුණු ටික ඕගොල්ලන්ට මම කියන්නම්. අපි තව 500 එකක් ඉස්සරහට අරගෙන එන්නකම්. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා වගේ daytime running light එක මේක හම්බෙලා තිනවා. ඉතින් මේක Allure GT කියන trim එකට තමයි අයිති වෙන්නේ. ඉතින් මේකේ GT line එකේදී අපිට මේකත් LED විදිහට ලස්සනට දැන් මීට වඩා නිකන් අර කොටු වගේ යන එකක් තමයි තියෙන්නේ. ඉතින් අපිට sequential hazard lights හම්බෙලා තිනවා. ඒ වගේම අපිට මෙන්න මේ lights පවා LED light එක සහ halogen light එක තමයි හම්බෙන්නේ. මේකත් අපේ GT line එකට යනකොට සම්පූර්ණ LED විදිහට ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. අපිට මෙතනින් fog light එකක් හම්බෙලා තිනවා. මේකත් අපිට අවශ්‍ය ප්‍රමාණයදී හිතන්නවා බිත්තියක් ළඟින් යනකොට ඔන්න මේ පැත්තට වැඩිපුර එළිය ඕනේ කියලා. ඒතකොට අවශ්‍ය නම් මේ පැත්ත විතරක් පත්තු කරගන්න පුළුවන්. ඊට පස්සේ අර පැත්තට ඕන නම් ඒක විතරක් පත්තු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ෆැසිලිටිස් උත් හම්බෙලා තියෙනවා. ඉතින් එහෙම පල්ලෙහාට එනකොට මෙන්න මේ වගේ fake vents අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකෙත් මේක නම් ඇතුළේ intake එකක් තියෙනවා. ඉතින් මේ වාහනේ ස්ටයිලින් ගතිය වැඩි ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අර ගොඩාක් SUVs වල බලා ගන්න පුළුවන් වගේම අර off road capacity එක අර off road vibe එක දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අරන්නේ cuff boards වගේ පේන විදිහේ design එකකුත් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් අපිට අර මේ metal විදිහට නම් නෙමෙයි. ඒකේ මේක හම්බෙන්නේ අමතරව අපිට sensors හැමතැනම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර බැලුවටම බලන්න තියෙන design එකට අමතරව මට මෙන්න මේකයි කියලා බලන්න එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පෙන්වන්න කියලා ලොකු දේවල් මේ වාහනේ අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒකේ තියෙන ඒ upmarket feeling එක විතරක්ම ඇති මේ වාහනේ තියෙන සහ වාහනේ දකින ඕන කෙනෙක්ට impress වෙන්න. ඉතින් ඒත් එක්කම මේ අපේ bonnet එකේදී පවා ලස්සන මෙන්න මේ වගේ lines ඇවිල්ලා වාහනේ අර aerodynamics වලටත් වැඩ කරන විදිහේ ඒකටත් ගැලපෙන විදිහේ ඒකට support වෙන විදිහේ ලස්සන air flow එකක් අරන් යන්න පුළුවන් විදිහටම හැදෙන තියෙන bonnet එක අපිට මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මම ඒත් එක්කම වාහනේ side view එක ගැනත් කතා කරන්න එන්න. ඉතින් side view එකට එනකොට අපිට මුලින්ම හම්බ වෙන්නේ මෙන්න මේ වාහනේ පුරාට අපි සාමාන්‍ය මෙන්න මේ area එකේ ගොඩාක් වාහනවල chrome parts දකින්නේ නැහැ. හැබැයි මේ වාහනේදී අපිට මෙන්න මේ විදිහට සම්පූර්ණ වාහනේ පුරාටම විහිදලා තියෙන chrome bar එකක් මෙන්න මෙතන ඉඳන් පස්සට යනකම් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් එතනින් පල්ලෙහාට આવමත් මෙන්න මේ වගේ අර metallish silver සහ black trim එකක් එක්ක mix වෙලා තියෙන විදිහේ alloy wheels අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට වාහනයෙන් 18 inch wheels බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට 11.2 meters වගේ turning radius එකක්වත් මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා අපි වාහනේ drive කරනකොට අපි බලමු මේක කොච්චර දුරකට practical ද කියලා ලංකාවේ අපේ එදිනෙදා පාරවලට යනකොට මම එහෙම පස්සට එන්න. පස්සට යනකොට ඉතින් අපිට තවත්
ක්‍රෝම් පස් මේ හරීම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ 3W08 එකේ සාමාන්‍ය මිලිමීටර් 216ක විතර ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක අපිට බලා ගන්න පුළුවන්. 5W08 එකේදී අපිට සාමාන්‍ය 236 මිලිමීටර්ස් වගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට වින්කර් මිරර්ස් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම බ්ලයින්ඩ් ස්පොට් ඇසිස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පැත්තෙන් වාහනයක් එනවා නම් ටක් ගාලා මෙන්න මෙතනින් බ්ලින්ක් කරලා කියනවා මෙන්න මේ වගේ වාහනයක් එනවා. ඉතින් ඒක එහෙමයි කියලා. ඉතින් අර ඒ වගේ අපේ සුපුරුදු යුරෝපියන් වාහන වල සහ අද කාලේ මොඩර්න් වාහන වල බලා ගන්න තියෙන හැම සේෆ්ටි ෆීචර් එකක්ම 100%ක්ම මේ වාහනේදීත් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ක්‍රෝම් විදිහටම බලා ගන්න පුළුවන් විදිහ හුඩ් රෙස් දෙක අපිට බලා ගන්න පුළුවන්. හොඳ ඩෝ ඕපනින් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම ප්‍රමාණයේ පුද්ගලයෙක්ට ඇතුල් වෙන්න පුළුවන් විදිහට ඒ විතරක් නෙමෙයි අපිට මෙන්න මෙතනින් මෙන්න මේ වගේ කීලස් එන්ට්‍රිත් හම්බෙලා තියෙනවා. හැබැයි සාමාන්‍ය වාහන වල ටික වෙලාවකට මේක අන්ලොක් කරගන්න එක කෙසේ වෙතත් ලොක් කරගන්න එක ටිකක් නිකන් කරාම ටිකක් ඒක වෙන්නේ නැහැ. මෙහෙම හෝල් කරන් හිටියම තමයි ඒක අන්න ඒ විදිහට වැඩ කරන්නේ. ඉතින් ඒත් එක්කම පිටිපස්ස දොරවල් වලට ආම ඉස්සර දොරවල් වගේම තමයි ඉස්සරහට මේ විදිහට ලස්සනට ඇරනවා. ඉතින් ඒ හින්දා ඒක ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. අර ප්‍රැක්ටිකැලිටි කියන ෆැක්ටර් එක ගොඩාක් දුරට මෙන්ෂන් කරන්න පුළුවන් මේ වාහනේ ඇතුළේදී. මොකද මේක අපේ එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම සාධාරණ විලකට ලබා ගන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ යුරෝපියන් SUV කල්චර් එකකට ඇවිල්ලා තියෙන මෙන්න මේ Peugeot 308 එකෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලිම අපිට කතා කරන්න තියෙන වාහනේ ෆ්‍රන්ට් ඇන්ඩ් සයිඩ් වීව් එක ගැන. අපි එහෙමම රියර් වීව් එකට පනිමු. ඉතින් වාහනේ රියර් වීව් එකට ආවමත් අර ඉස්සරහින් බලා ගන්න පුළුවන් ඒ ෆියුචරිස්ටික් ලුක් එක ඒ විදිහටම පිටිපස්සට කන්ටිනියු වෙනවා කියලා දෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් අර මම කිව්ව ක්‍රෝම් ටිප්ස් අපිට හැමතැනින්ම බලා ගන්න පුළුවන්. බොහොම සරලව ඒගොල්ලෝගේ ලෝගෝ එක සහ වාහනේ වේරියන්ට් එක මොකක්ද කියලා ගහලා තියෙනවා. ඉතින් ඊට අමතරව මම අර කිව්ව ට්‍රිම්ස් කීපයත් එක්ක අපිට සමහර තැන්වල පොඩි වෙනස්කම් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. සහ 3W08 එක මෙහෙම වෙද්දී 5W08 එක ටික මීටර් ටිකක් උස පිටිපස්සක එමෙතන රියර් සයිඩ් එකත් අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ෆුල් LED මෙන්න මේ වගේ බොහොම ලස්සන අර තියෙන අර සිංහයාගේ නිකන් අර මේ අත්තික පේනවා වගේ අන්න ඒ වගේ ඩිසයින් එකක් තමයි නිකන් අර ඉඳගෙන ඉන්නකොට මෙන්න මෙහෙම වගේ අත්තික තියනවා වගේ අන්න ඒ වගේ ලුක් එකක් තමයි හරියට බැලුවොත් අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මම කියෝගේ ක්‍රෝම් ටිප්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අර මේ සමහර වාහනවල මෙතනින් අර මේ එක්සෝස් පයිප්ස් දෙකක් වගේ අපිට තවත් ක්‍රෝම් පත්ස් බලා ගන්න පුළුවන්. මේ වාහනේ එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේවා ඇත්තම එක්සෝස් නෙමෙයි. මේවා අර ලුක් එක ගන්න පුළුවන් විදිහට ඒකට ගැලපෙන විදිහට ඇවිල්ලා තියෙන එක්සෝස් පයිප්ස් වගේ ඩිසයින් එකක් ඇවිල්ලා තියෙන පාර්ට් එකක් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් පේන විදිහටම ලංකාවේ ඕන පාරක යන්න පුළුවන් විදිහේ හයිට් එකක් රයිඩ් හයිට් එකක් අපිට මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම පහසුවෙන් මෙහෙම සෙන්සර්ස් වලින්ම බූට් එක අරගන්න පුළුවන් ඔප්ෂන්ස් උත් මේ වාහනේට දාගන්න පුළුවන්. මේ වාහනේ ඔප්ෂන් එක අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් හොඳ බර බූට් එක තමයි අපිට තියෙන්නේ. ඉතින් ඔය සාමාන්‍යයෙන් රේස් වල වගේ ටිකක් අර නිකන් එච්චරම කම්පැටිබල් නැති ඩිකි ඩෝ එකක් එහෙම නැත්නම් මෙන්න මේ වගේ රියර් ඩෝ එකක් නෙමෙයි අපිට තියෙන්නේ. ඉතින් 591 ලීටර් මැසිව් බූට් ස්පේස් එකක් මේ වගේ වාහනයකට අපේ එදිනෙදා පවුලේ වාහනයක විදිහට ගැලපෙන වාහනයකට බලාපොරොත්තු වෙන විදිහේ බූට් ස්පේස් එකක් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. කිසිම මෙතන බූට් ලිප් එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ගත්ත විදිහටම ඒ විදිහටම බඩු ටික දාගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. මෙන්න මේ වගේ පාර්සල් ට්‍රේ එකක් තියෙනවා. ඉතින් ගොඩක් වාහනවල පාර්සල් ට්‍රේ එක අපි ගැලවුවෙන් පස්සේ අපිට ඒක දාගන්න තැනක් නැහැ. හැබැයි මේ වාහනේ අපිට ඒක මෙන්න මෙහෙම නවලා අපිට ඕන තැනකට දාගන්න පුළුවන්. ඒ වගේම ඊටත් වඩා අපිට ඕන නම් මෙන්න මෙතන මේ තියෙන පාර්ට්ස් දෙකෙන් මෙන්න මේ කෑලි දෙකෙන් අපිට පුළුවන්කමක් තියෙනවා මේක රඳවලා තියන්න. ඉතින් අන්න ඒ විදිහටත් අපිට හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ වාහනය මම හිතන්නේ ඒක කරලම නැහැ හින්දා මේක නැවෙන්නේ නැහැ. ඒ වුණාට අපිට ඒක ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට 12 වෝල්ට් අවුට්පුට් එකක් හම්බෙලා තියෙනවා. ලයිට් එකක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න අර මම කිව්වා වගේ මෙන්න මේ අර හුක්ස් දෙකක් අපිට හම්බෙලා තියෙනවා. ඒක රඳවලා තියන්න පුළුවන් විදිය. ඉතින් ඊට අමතරව අපිට මීටත් වඩා බූට් ස්පේස් එක ඕන වෙලා තියෙනවා නම් අපිට ගන්න තියෙන බොහොම සරල මෙන්න මේ හැන්ඩල් එක ඉස්සරහට අදින්න. ඒකට අන්න අර වගේ 60-40 කියන අන්න ඒ වේරියන්ට් එකට අනුව සීට්ස් ටික අපිට ඉස්සරහට ෆෝල්ඩ් කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේ කැලේ මෙහෙම ඉස්සුවම අපිට ස්පෙයා වීල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ස්පෙයා වීල් එකට අදාළ කරන කිට් එක අපිට මෙන්න මේ විදිහට මේ තියෙන්නේ මම අර කිව්ව විදිහට මේක අපිට උස්සලා තියන් ඉන්න ඕනේ නැහැ. මෙන්න මේ විදිහට හෝල් කරලා තියන් ඉන්න පුළුවන් විදිහට අපිට ලබා ගන්න පුළුවන්. සහ ඒකට අදාළ ටූල් කිට් එක මෙන්න මේ විදිහට වෙනම බොක්ස් එකක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අපිට අර කන් දෙක වගේ නවත්තලා තියෙනකොට කන්දෙන් ආයි පිටිපස්සට එන්න නැති වෙන්න මෙන්න මේ වගේ අපිට මේ කැලි දෙකකොත් අපිට හම්බෙලා තියෙනවා. මේ රෝදවල පිටිපස්සට
තියන්න. ඉතින් ඒ වගේ අර මේ වාහනේ කන්වීනියන්ස් සහ අර අපිට මේ ගන්න මුදලට වටිනාකමක් තියෙන අර ගොඩක් වාහනවල දැක ගන්න හම්බ වෙන්නේ නැති විදිහේ ඔප්ෂන්ස් සෑහෙන විදිහට මේ වාහනෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ බූට් ස්පේස් එක ගැන කතා කරන් තියෙන්නේ. අපි එහෙමම ඉන්ටීරියර් ගැන පැනලා බලමු. එච්චර ෆියුරිස්ටික් වෙලා තියෙන එක්ස්ටීරියර් එකේ තියෙන මෙන්න මේ Peugeot 388 එකේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා. හරි. ඉතින් දැන් අපිට කතා කරන් තියෙන්නේ මේ Peugeot 388 එකේ ඉන්ටීරියර් ගැන. ඉතින් ආපු ගමන් අර ෆ්‍රෙන්ච් මේඩ් ෆියුචරිස්ටික් කොක්පිට් එකකට තමයි මම එන්නේ කියලා Peugeot i cockpit කියලා මෙන්න මෙතන ලස්සනට අපිට දාලා පෙන්නනවා. ඉතින් මම වාහනේ ස්ටාර්ට් කරගෙන ඉන්නම්. ඉතින් ස්ටාර්ට් කරපු ගමන් මේක තියෙන ඉතින් අමුතු ශබ්ද ටිකක්. ඉතින් මේ වාහනේ තියෙන අපේ අර ටිපිකල් සීට් බෙල්ට් එක තමයි ඩ්‍රයිව් කරද්දී එක පෙන්නන්නම්. මේකේ තියෙන හැම එකක්ම නිකන් අර මේ දැන් අපි අර මේ ඇත්තටම ප්ලේන් එකක ඉන්නවා වගේ හැඟීමක් තමයි අපිට දෙන්නේ. ඒ වගේම තමයි මේ ලස්සනට බටන්ස් තියෙනවා. ඉතින් අපි මේ ඔක්කොම ගැනම කතා කරමු. ඉතින් වාහනේ බිල්ටින් ක්වොලිටි එකට ආවම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක මේ ඇලෝරේ කියන ට්‍රිම් එකේ වාහනයක්. ඉතින් ඒ හින්දා මේකේ සමහර ඔප්ෂන්ස් අපිට කම්ප්‍රොමයිස් වෙලා තියෙනවා. නිකන් සන්රූෆ් එකක් නැහැ. අපිට මසාජ් සීට් එක හම්බෙලා නැහැ. හැබැයි මේ ඔක්කොම ඇලෝරේ එඩිෂන් එකේ වුණත් ඔයාලට ඔප්ට් කරලා ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා නැහැ. ඉතින් ඒ ඇරෙන්න වාහනේ ගොඩක් දුරට සෑහෙන හොඳ බිල්ටින් ක්වොලිටි එකක් අපිට අර ටිපිකල් යුරෝපියන් වෙහිකල් එකකින් බලා ගන්න පුළුවන් විදිහ ඒවා අපිට බලා ගන්න හම්බ වෙලා තියෙනවා. ඉතින් අපේ මේන්ලිම සින්තටික් ලෙදර් පාවිච්චි කරලා තිනවා, ඔරිජිනල් ලෙදර් පාවිච්චි කරලා තිනවා. වගේම මෙන්න මේ වගේ ලස්සන ෆැබ්‍රික් එක වාහනේ පුරාටම අපිට ගිහිල්ලා තියෙනවා. ඉතින් සුපුරුදු පරිදි අපි වම් පැත්තේ ඉඳන් දකුණු පැත්තට කතා කරන් පටන් ගමු. මොකද වාහනේ ඉන්ටීරියර් එකේ ටිකක් කතා කරන දේවල් වැඩිපුර තියෙන හින්දා. ඉතින් අපුවා මුලින්ම අපිට යන්නේ මෙන්න මේ ඩිසයින් එක. ඉතින් මේ අපිට මේකට ඇම්බියන්ට් ලයිටින් වලට වඩා මූඩ් ලයිටින් කියන එක විදිහට තමයි Peugeot කැම්පැනි විසින් මේ වාහන තියෙන්නේ. මොකද අපිට මේ කලර් එක විතරයි අතරම කිව්වොත් හම්බ වෙන්නේ බලා ගන්න පුළුවන් වෙන්නේ ගොඩක් වෙලාවට. ඉතින් අපිට මෙන්න මේ වගේ chrome tips බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. power mirror, power windows ඒ ටික බලා ගන්න පුළුවන්. massive door bins අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සෑහෙන ඉඩ ප්‍රමාණයක් තියෙන door bins අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මෙතනින් තව options ටිකක් කීපයක් හම්බෙලා තියෙනවා. අපිට child lock off කරන ඒ ටික බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපේ lights ටික level up කරගන්න පුළුවන් විදිහට හම්බෙලා තිනවා. ඉතින් ඒ වගේ දේවල් ටික තමයි mainlyම මේ පැත්තෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එහෙම මැද්දට ආවහම අපිට 8 inch මෙන්න මේ වගේ touch screen එකක් වගේම 12.3 inch මෙන්න මේ virtual cockpit එක අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ virtual cockpit එක තමයි මේ වාහනේ ගොඩක්ම attraction එක ගන්න එක. මොකද අපි මොන දේ කරත් මාරම ලස්සන ඇනිමේෂන්ස් ටිකක් මෙන්න මේ වාහනෙන් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ තියෙන ඇනිමේෂන් සහ මෙන්න මේ සවුන්ඩ්ස් හින්දා මේ වාහනේ තියෙන අර ෆියුචරිස්ටික් යෙට් සමහරුන්ට කියන්න පුළුවන් අර මේකේ ප්‍රොෆෙෂනල් ගතිය අඩුවේ නැත්නම් මේකේ ටොයි කාර් එකක් වගේ කියලා. හැබැයි අනිවාර්යෙන් අපිට ප්ලෙෂර් එකක් ලබා දෙන විදිහ අපිට ෆන් එකක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. මේක මේ අපි නිකන් මේ නිකන් අඩු ක්ලාස් එකක වාහනයක් පදිනවා නෙවෙයි. මේක මේ යුරෝපියන් ලස්සන ෆියුචරිස්ටික් නිකන් 2050 කාර් එකක් පදිනවා වගේ ෆීලින් එකක් තමයි මෙන්න මේ වාහනෙන් අපිට ලබා ගන්න හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපි මුලින්ම කොක්පිට් එකට ආවොත් එහෙම අපිට fully digital කොක්පිට් එක තමයි බලා ගන්න හම්බෙන්නේ. නැත්නම් ගේජ් ක්ලස්ටර්ස් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට වම් පැත්තෙන් අපේ ස්පීඩෝමීටර් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. වගේම දකුණු පැත්තෙන් මේක අපේ normal RPM එකට වඩා අනිත් පැත්තට තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ මෙන්න මේ පැත්තට තමයි අපිට RPM එක නගිනවා පේන්නේ. ඉතින් අපිට ගොඩක් වෙලාවට අපි Aston Martin වගේ වාහනවල මෙන්න මේ වගේ තමයි දකින්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට මෙන්න මේ virtual cockpit එක බලා ගන්න හම්බ වෙලා තියෙන්නේ. මේගොල්ලෝ කියන්නේ මේක i cockpit කියලා. ඉතින් අපි වාහනය off කරන් පස්සේ ඔන්න ඔය වගේ ඇනිමේෂන් එකක් අපිට බලා ගන්න පුළුවන් Peugeot i cockpit කියලා. ඉතින් අපි ආයෙත් එහෙමම වාහනේ ස්ටාර්ට් කරාම අපිට ඒ විදිහටම ලස්සන ඇනිමේෂන් එකක් එක්ක තමයි අපිට වාහනේ ඒ තියෙන මේක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් වාහනේ අපි කැමති විදිහට මේක දැන් මම මිනිමම් කියන ඔප්ෂන් එකට දැම්මයින් පස්සේ අපි මේව කරලා තියෙන ඇඩ්ජස්ට් කරලා තියෙන අපිට මිනිමම් අපේ ඩිස්ටර්බන්ස් අඩු වෙන විදිහේ අවශ්‍යම දේවල් ටික විතරක් බලා ගන්න පුළුවන් විදිහට තියෙන. ඉතින් අපි දොර ඇරියොත් එහෙම එයා ටක් ගාලා කියනවා doors open කියලා. ඉතින් අන්න ඒ වගේ එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට ඕන නම් අපි පර්සනලි හදාගත්ත ඒකටත් ගැලපෙන විදිහටම ඒක ලස්සනට හදාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට RPM එක මෙන්න මේ වගේ ලස්සනට යන විදිහට අපිට මෙන්න මේ වගේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම වාහනය මාරම ලස්සනයි. මාරම ගතියක් තියෙන විදිහේ virtual cockpit එකක් නැත්තම් ටෙක්නොලොජි එකක් අපිට මෙන්න මේ අලුත් 388 සහ 588 එකෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම කතා කරන්න ඉන්නම් අපේ මේ i cockpit එකත් එක්කම ඇවිල්ලා තියෙන මෙන්න මේ ස්ක්‍රීන් එකට. මේ ස්ක්‍රීන් එකට ආවමත් අපිට මේ 8 inch ස්ක්‍රීන් එකේ
fully touch විදිහට තමයි හම්බෙන්නේ. ඉතින් මේ ඔක්කොලම අපිට මේ සමහර කට්ටිය කැමති නෑනේ මේ physical buttons නැති එකට. හැබැයි මේ physical buttons වලට වඩා අපිට options කීපයක්ම බලා ගන්න පුළුවන් විදිහට තමයි අපිට මේක හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම අපිට අර තියෙන හැම එකටම animations වලයි අර sounds ඔක්කොම ඇවිල්ලා ලස්සනට ඒක අපිට අරන් දීලා තියෙනවා. ඉතින් අපිට blower speed එක පවා ඒක හැමදේම ලස්සනට පෙන්වන විදිහට තමයි මේකෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ options වල විතරයි. ඉතින් මේ අපිට screen එකේ පෙන්වන ඒ option එකට අපිට මෙන්න මේ පල්ලෙහා තියෙන buttons වලින් access හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට ගියාම අපේ entertainment system එකට යන්න පුළුවන්. ඉතින් ඒකට ගියාම ඒකට අදාළ options ටික ඊට පස්සේ අපේ climate control වලට අපිට මේක ඉතින් අපේ dual climate control හම්බෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට මේක බය නැතුව දෙපැත්තට වෙන වෙනම අපිට configure කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට navigation මේකෙන් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපේ car එකට අදාළ කරන අනිත් options ටික lane departure, stop and start, parking sensors ඒ හැම දෙයක්ම අපිට ඒකෙන් ලස්සනට හම්බෙලා තියෙනවා. ඒ driving functions ටික vehicle settings වලට ගියාම අපිට ආයෙත් කීපයක්ම හම්බෙලා තියෙනවා. headlights වලට ඊට පස්සේ headlights අපිට පුළුවන් guide me home එකේන වාහනේ off කරලා ටික වෙලාවක් යනකම් lights ටික on ලා තියෙනවා. ඊට පස්සේ welcome light එකෙන් තියෙනවා අපි ළඟට ඇවිල්ලා welcome වෙනකොට lights එන එක. ඊට පස්සේ අපිට ඒවත් configure කරන්න පුළුවන්. ඊට පස්සේ comfort ගත්තාන් පස්සේ අපිට මේකේ performance නැත්නම් මොනවාද fragrance package එක පවා හම්බ වෙනවා. කියන්නේ ඔයාගේ mood එකට අනුව වාහනේ එයා vents වලින් ඔයා කැමති විදිහේ fragrance එකක් එළියට ලබා දීමේ එකක් තියෙනවා. ඉතින් මේ mood light කියන එක තමයි අර මම කිව්වේ. ඉතින් ඒකෙන් අපිට ඒ විදිහට ලස්සනට දලා ගන්න පුළුවන්. ඉතින් rear wiper in reverse reverse යනකොට wipe එක පවා වැඩ කරන ඒ වගේ සෑහෙන options කීපයක් අපිට වාහනෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඊට අමතරව bluetooth, apple carplay, android auto ඒ හැමදේම මේකෙන් හම්බෙලා තිනවා. ඉතින් ඒවා බොහොම සරල දේවල් එලා තිනවා මෙන්න මේ 300 rate එකට එද්දි. ඉතින් ඒකෙන් පල්ලෙහාට ගියාම අපිට මෙන්න මේ වගේ seat heaters හම්බෙලා තිනවා ඉස්සරහා seats දෙකටම. ඉතින් ඉස්සරහා seats දෙකත් එක්ක මම කතා කරද්දි මම ඒ ගැන කියන්න ඕනේ. ඉතින් අපිට මේ Napa leather කියන material එක පවා මේ seats වල බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් 7 series වගේ BMW 7 series වගේ ගොඩක් ලක්ෂරි වාහන වල පවා බලා ගන්න හම්බෙන්නේ ඒකම තමයි. ඉතින් මේ වාහනේ අපිට leather සහ Rexin mix වෙලා තියෙන විදිය seat එක තමයි තියෙන්නේ. හැබැයි අපිට fully leather ඇවිල්ලා තියෙන ලස්සන designs එකක් ඇවිල්ලා තියෙන seats උත් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ seats දෙකේම අපිට මෙන්න මේ passenger driving seat එකට electric memory seats හම්බෙලා තියෙනවා. ඉතින් massage seats මේ වාහනේදී හම්බෙන්නේ නැහැ. හැබැයි අපිට සමහර Peugeot වාහනවල නැත්නම් 300 500 දෙකටම optical massage seats ලබා ගැනීමේ හැකියාවකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒ ඉස්සරහා seats දෙකටම මම කිව්වා වගේ seat heaters හම්බෙලා තියෙනවා. lock and lock button එක හම්බෙලා තියෙන්නේ මෙන්න මෙතනට. ඉතින් ඒ වගේ අනිත් දේවල් ටික තියෙනවා. ඉතින් මම ඒත් එක්කම වාහනේ තවත් මෙතන තියෙන ටිකක් ගැන කතා කරලා වාහනේ තියෙන comfortable ගතිය නැත්නම් අපේ leg room head room ඒ ගැනත් එහෙමම කතා කරන්න. හරි. ඉතින් මම exterior ගැන කතා කරද්දී කිව්වා වාහනය front wheel වාහනයක් වුණාට වාහනේ off road capability එකත් ලස්සනට හම්බෙලා තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ knob එකෙන් අපිට ගොඩක් ගලා ගන්න පුළුවන්. අන්න ඒ ටික තමයි. ඉතින් මේ එකේ අපිට මේ අර range rovers වල වගේ terrain කීපයක් select කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකත් අපිට අපේ cockpit එකෙන් පෙන්වනවා. ඉතින් අපි දැන් snowද ඊට පස්සේ sand ඊට පස්සේ mud ඒ හැම දෙයක්ම අපිට ඒ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම traction off කරන button එකත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ එහා පැත්තෙන් තියෙන hill descent control එක. ඉතින් මේකෙන් basically කරන්නේ ඔයා කන්දක් බහිනකොට ඔයාට accelerate එකයි brake එකයි දෙකම කකුලෙන් අයින් කරලා steering wheel එකෙන් විතරක් පල්ලෙහාට කන්ද බහින්න පුළුවන්. අනිත් හැමදේම වාහනය විසින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ start stop button එක මෙතනින් බලන්න පුළුවන්. start stop button එක නම් පොඩ්ඩක් ඇතුළටම ඔබන්න ඕනේ මේවා කරන්න. හැබැයි ඔයාගේ අතේ යතුරු නැත්තම් මෙයා වෙනම හිතන්නකෝ වාහනේ start එකේ තියෙන වෙලාවක මට වාහනේ මගේ අතේ යතුරු නැහැ. හැබැයි මට වාහනේ off කරන්න ඕනේ කියලා. ඉතින් එතකොට මෙයා එහෙම එකපාර off කරන්න දෙන්නේ නැහැ. එතකොට එයා කියනවා hold කරන් ඉන්න හරියටම ඔයාට off කරන්න ඕනද කියලා අහලා ඊට පස්සේ තමයි engine එක off කරගන්න. ඉතින් ඒ වගේ මාර fancy අර අපි ඉන්නවට වඩා ටිකක් upmarket futuristic look එකක් අපිට මේ වාහනේ හැම option එකකින්ම ලබා දෙනවා. කවුරු මොන විදිහට කිව්වත්. ඉතින් ලස්සන අමුතු විදිහේ අපිට බලා ගන්න වේරිසින් හම්බෙන්නේ නැති විදිහේ ගියර් knob එක තමයි අපිට හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට පැත්තෙන් තියෙන බටන් එක ඔබලා තමයි අපිට දාන්න දෙන්නේ. එකක් දාලා මෙහෙම කරන්න පුළුවන්. ඊට පස්සේ රිවර්ස් වලට ආවෙන් පස්සේ අපිට මෙන්න මේ වගේ සම්පූර්ණ 360 ලුක් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙතනින් පස්සට ගියාම අපිට මෙන්න මේ view එක යාට ලෝඩ් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ ගයිඩ්ලයින්ස් එක්කම තමයි ඒකත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින්
ඒත් එක්කම මෙතනින් පල්ලෙහාටම මැනුවල් බටන් එක තියෙනවා. ඉතින් මම ඩ්‍රයිව් කරලා දෙකෙන් එක්ස්ප්ලেইন කරන්නම්. ඉලෙක්ට්‍රික් බ්‍රේක් එකේ තියෙනවා වගේම මෙන්න මේ ස්පෝර්ට් බටන් එක අපිට මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අර මූඩ් ලයිටින් එක්කම අපිට කප් හෝල්ඩර්ස් දෙකක් හම්බෙලා තියෙනවා. ස්ටෝරේජ් එක මෙතනින් හම්බෙලා තියෙනවා. අර බෙන්ස් වාහනවල වගේ මෙන්න මේ දෙපැත්තට ඇරෙන විදිහේ ඕන පැත්තකින් ඇක්සස් ගන්න පුළුවන් විදිහේ සෑහෙන හොඳ ඒරියක කම්බිලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා නම් මගේ වැලමිටටත් වඩා පල්ලෙහාට යනකම් මෙතන ඒරියා එක අපිට ස්ටෝරේජ් ඒරියා එකක් විදියට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි එතනින් ටක් ගාලා පල්ලෙහාට ආවොත් එහෙම තවත් මෙන්න මෙතනිනුත් අපිට ඒරියා එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාට වයර්ලස් චාර්ජින් පවර් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මේ වාහනේ ඔප්ෂන් එක නෑ. ඒ හින්දා ඒකත් අපිට ස්ටෝරේජ් ඒරියා එකක් විදියට ලබා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ සෑහෙන හොඳ කැබි හෝල්ඩ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මේ තියෙන මේ හිඩසෙන් තමයි අර පර්ෆෝමන්ස් පැක් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්ක මම සීට් වලට ආවහම සීට්ස් නම් අපිට මාර හොඳ කම්ෆර්ටබල් අර හැබැයි ටිකක් අර මේ කර්ව් වෙලා අර බකට් සීට්ස් වගේ තියෙන එකක් තමයි තියෙන්නේ. අපි අර තියෙන බොඩි රෝල් එක සෑහෙන දුරට අඩු කරගන්න පුළුවන්. ඉතින් සෑහෙන හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැති ඇවරේජ් අපිට යන්න පුළුවන් විදිහේ හෙඩ් රූම් එකක් හම්බෙලා තියෙනවා. පස්සට ගිහලා බලමු පිටිපස්ස මොනවා වගේද කියලා. පැඩල් ෂිෆ්ටර්ස් හැමදේම මම නම් කියන්නේ තියෙනවා. ඉතින් මේක ස්ටියරින් වීල් එක පවා ටිකක් අමුතු විදිහට තමයි තියෙන්නේ. ඉතින් මම ඩ්‍රයිවිං ෆ්ලැෂ් එකේදී ඒකෙන් තවත් ටිකක් වැඩිපුර කතා කරන්නම්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට බේසිකලිම වාහනේ හිස්සරෙන් කතා කරන්න තියෙන්නේ. තවත් වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඉතින් අපිට මේ වාහනේ සන්රූෆ් එකක් හම්බෙන්නේ නැහැ. හැබැයි සන්රූෆ් එක අදාළ කරන කන්ට්‍රෝලර්ස් තිබ්බනම් ඒ ටික අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. වගේම ඔයගොල්ලන්ට පේනවා නම් මේක නම් ගොඩක් පර්ජර් වාහන වල අපිට ඒ දවස්වලත් නම් බලා ගන්න පුළුවන් වුණා. දැන් මේකේ සාමාන්‍යයෙන් අපිට සීට් බෙල්ට් වෝර්නින්ග්ස් හම්බෙන්නේ ගොඩාක් කියලා ඉස්සරහා දෙන්නට විතරයිනේ. හැබැයි මේකෙම ඉන්න පස් දෙනාටම ඒක ඒ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. වගේම එයා බෑග් ඔන් ඔෆ් කළාද ඒ වෝර්නින්ග්ස් ටිකත් අපිට මෙන්න මෙතනින් ඩිස්ප්ලේ කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඒත් එක්කම ටක් ගාලා පස්සට ගිහලා බලමු මේ වාහනේ සෙකන්ඩ් රෝ එක මොන වගේද කියලා. ඉතින් මම ඉස්සෙල්ලා නවුව විදිහට මම සීට් එක තියලා තිනවා. මොකද මට පොඩි දෙයක් කියන්න ඕනේ. මේක දැන් අපි මෙහෙම කරනකොට අපේ මේ සීට් බෙල්ට් එක මෙතන මේ තියෙන නොබ් එක මැද්දට එනවා. ඒක නිසා අපි හැමතිස්සෙම මේ සීට් බෙල්ට් එක මෙහෙම එළියට ඇදලා තමයි මේ සීට් එක මෙහෙම කරන්න ඕනේ. නැත්නම් හිර වෙන්නේ නැහැ. ආයිත් මේ විදිහට මම දැන් ඉස්සෙල්ලා වුණා වගේ වෙනවා. ඉතින් ඒත් එක්කම අර ඉස්සරහින් හම්බෙලා තියෙන මූඩ් ලයිටින් අපිට පිටිපස්සට නම් හම්බ වෙන්නේ නැහැ. හැබැයි පිටිපස්සට සාපේක්ෂව කුඩා ඩෝබින්සුත් අපිට මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම එහෙමම වාහනේ ඇතුළට ඉඳ ගන්න එන්නම්. ඉතින් ඉඳ ගන්න ආවහම කිසිම ප්‍රශ්නයක් නැතුව මගෙන් දැන් මේ සාමාන්‍යයෙන් සීට් එක ගොඩක් පස්සට රන් තමයි තියෙන්නේ ඩ්‍රයිවිං සීට් එකත්. ඉතින් ඒ වෙලත් මට සාමාන්‍යයෙන් හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට හම්බෙලා තියෙනවා. මේකේ සන්රූෆ් තියෙන වෙලාවට මේකේ තියෙන මේ සන්රූෆ් එකෙන් ලබා ගන්න ස්පේස් එක ගොඩක් සැක්‍රිෆයිස් වෙලා තියෙනවා. ඒ හින්දා ගොඩක් වෙලාවට සන්රූෆ් තියෙන වාහනේ පිටිපස්සේ කට්ටියට සාමාන්‍යයෙන් අඩි 6ක් විතර උස එක්කෙනෙක්ට පොඩ්ඩක් යන්න අමාරු ගතියක් තියෙනවා. ඉතින් ඊට අමතරව අර මේ ටිපිකල් සීට් එකක් දකින්නට ටිකක් ආසයි තියෙන ඉතින් සීට් එක තමයි මේ ඉස්සරහ තින්නේ. ඒ හින්දා පිටිපස්සේ යන එක්කෙනාට ටිකක් අමුතු ගැම්මක් එනවා. මම යන්නේ දැන් අමුතු ස්පෝටි ලුක් එකක් තියෙන වාහනයක වගේ කියලා. ඉතින් අපිට මෙන්න මේ වගේ සීටින් පොසිෂන් එකකට එන්න පුළුවන්. ඉතින් අපිට වාහනේ මැද්දෙන් හම්ප් එකක් නැතිම තරම් ඒ හින්දා අපිට හෙඩ් රෙස්ට් පහක් තියෙන හින්දා බය නැතුව මෙන්න මේ විදියට මැද්ද සීට් එකකටත් එන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් එයාට තමයි මම හිතන්නේ හොඳම view එක හම්බෙන්නේ. මොකද අර i cockpit එක අපිට ඒ විදියට ලස්සනට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන හින්දා. ඉතින් ඉස්සරහා වගේම අපිට බොහොම කම්ෆර්ටබල් සීට්ස් හම්බෙලා තිනවා. ඒ වගේම මෙන්න මේ වගේ අපිට ස්ටෝරේජ් ඒරියාස් විතර පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ නෙට්සුත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ AC ලුවර්ස් දෙකොත් අපිට පිටිපස්සට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන මේ මං ඉස්සලා කිව්වා අර මගේ වැලිමිට ගාව විතර දිග ඒරියා එක ඒකත් ඇත්තටම අර ක්ලයිමේට් කන්ට්‍රෝල් මේක දිග හරහාම එන හින්දා අපිට ඒක කූල් බොක්ස් එකක් විදියට පාවිච්චි කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් 4 දෙනෙක් යන වෙලාවට මෙන්න මේ වගේ කප් හෝල්ඩර්ස් දෙකක් අපිට හම්බ වෙනවා. ඉතින් මේ අනිත් වෙලාවට මෙන්න මේම ආම්රෙස්ට් එකක් විදියට ඒක බොහොම පහසුවෙන් පාවිච්චි කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තිනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වාහනේ සාමාන්‍යයෙන් අපේ අර ටිපිකල් ගොඩක් හයි එන්ඩ් පර්ජර් වාහන වල අපිට 4K කියලා සවුන්ඩ් සිස්ටම් එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ සවුන්ඩ් සිස්ටම් එක අපිට මේ වාහනේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ වාහනේ ඒ ඔප්ෂන් එක නැති හින්දා. ඉතින් ඒ වගේ අර මම ඔයගොල්ලන්ට දාලා තිබ්බ ලිස්ට් එක ඒ ලිස්ට් එකේ තියෙන අඩු වැඩි ඔප්ෂන්ස් ඇරෙන්න මං හිතන්නේ අපි ඔක්කොම දේවල් ටික කතා කරා. දැන් කරන්න තියෙන්නේ අපිට වාහනේ පැදලා බලන එක. අපි බලමු වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක දැන් මොන වගේද කියලා. හරි. ඉතින් දැන් අපිට තියෙන්නේ මේ 300 රේට් එක රෝඩ් ටෙස්ට් කරන්න. ඉතින් මම අර කිව්වා වගේ අර මේ අපිට සාමාන්‍යයෙන් පර්ෆෝමන්ස් වේහිකල්ස් වල නම් මේ ෆ්ලැට් බොටම් ස්ටියරින් වීල් එක අපිට පුරුදු වෙයි. හැබැයි මේ ටොප් එකත් මෙහෙම මේකේ මේ අර ඇවිල්ලා තියෙන මේ ෆ්ලැට් එක හින්දා ඒක අර අමුතු එක්ස්පීරියන්ස් එකක් තමයි අපිට තියෙන්නේ. ඉතින් අර ටිපිකල් අර මේ රවුමට තියෙන
එකට වඩා ටිකක් වෙනස් විදිහේ ඩිසයින් එකක් අපිට මේකෙන් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඇත්තටම අර බටර් වගේ කැපෙන ස්ටියරින් වීල් එකත් එක්ක මාර ෆැන්සි ඩ්‍රයිවිං ප්ලෙෂර් එකක් අපිට හම්බ වෙනවා තියෙනවා. ඉතින් ඒත් එක්කම මං කිව්වා අර මේ මාර ලස්සන මේ ඇනිමේෂන්ස් එක්කම අර ටෝන්ස් තියෙනවා කියලා. ඔන්න ඔය වගේ තමයි සීට් බෙල්ට් එකේ සද්ද ඇහෙන්නේ. ඉතින් ඇත්තටම සීට් බෙල්ට් එක දාන්න හිතෙන්නේ නැහැ. ඒක තියෙන ලස්සන කෙමුනේ යන ලස්සන ටෝන් එකක් අපිට හම්බ වෙලා තියෙන හින්දා. ඉතින් ඒත් එක්කම අපි එහෙමම ඉස්සරහට යමු. ඉතින් අපි පොඩක් ඉස්සරහට ඇල්ලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා හොඳ view එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ඒක ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම සම්පූර්ණයෙන් වාහනේ මම දැන් ඉන්නේ බොහොම කම්ෆර්ටබල්. මගේ සාමාන්‍ය මම පොඩ්ඩක් මෙහෙම අත් දෙක දිගහැරලා පොඩක් මහා මේ හේතු වෙලා වගේ තමයි යන්නේ. ඉතින් අපිට කැමති විදිහට අපේ ඉලෙක්ට්‍රික් සීට්ස් තියෙන හින්දා ඒකත් අපිට ලබා ගැනීමේ නැත්නම් අපේ අපි කැමති සීටින් පොසිෂන් එකකට වාහනය අපේ සීට් එක සකස් කරගෙන ඒක අපිට සේව් කරගැනීමේ හැකියාවකුත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අර අපි මේක තමයි අපි අර අයිඩියල් ක්‍රොස්ஓවර් එකකින් අයිඩියල් SUV එකකින් අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔන්න ඔටයක් වලවල් උඩින් දැම්මා. කිසිම අපහසුතාවයක් නැහැ. බොහොම පහසුවෙන් යන්න පුළුවන්. පොඩි එන්ජින් නොයිස් එකක් නම් ඇතුළට ඇහෙනවා. හැබැයි ඉතින් ඒවා මේ මෙච්චර දේවල් තියෙන එකේ අනික මේ මිලට ගන්න තියෙන වාහනත් එක්ක බැලුවම ඒක බොහොම සාමාන්‍ය දෙයක්. ඉතින් ඒත් එක්කම මේ මට අර මං කිව්ව විදිහේ ඩයල්ස් ටිකක් අපිට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම ඕන දැන් පර්සනල් එකට දාගත්තා. එතකොට මම කලින් හදාගෙන තියෙන විදිහට ඒක ඒ විදිහට ලස්සනට ඇවිල්ලා තිනවා. ඊට අමතරව අපිට ඕනම් මිනිමම් කියලා ඔන්න ඒතර මගේ ස්පීඩ් එක විතරයි පේන්නේ. අනිත් අවශ්‍ය කරන දේවල් ඒ වෙලාවට විතරක් පෙන්නලා අනිත් වෙලාවට මෙන්න මේ වගේ තියාගන්න පුළුවන් විදිහට තමයි ඒක හැදිලා තියෙන්නේ. ඉතින් මූඩ් ලයිට් තියෙනවා. මිල් පාටිං ලස්සන්ට පේනවා. ඉතින් බොහොම ආස හිතන විදිහේ ඩිසයින් නැතයි මම නම් හිතන්නේ මට තේරෙන විදිහට මේ Peugeot 309 රේටින් හම්බෙන්නේ. ඉතින් කවුරු හරි හිතනවා නම් මේ වාහනය හරි නෑ මේක මේ මොකද්ද මේ සිප්පි කට්ටක් වගේ ටොයිස් වගේ කියලා කිව්වොත් එimhe අනිවාර්යෙන් ඒගොල්ලන්ට දෙපාරක් ක්වෙස්චන් කරන්න පුළුවන්. මේ වගේ ෆන් එකේ ඩ්‍රයිව් කරන්න පුළුවන් අයිඩියල් ඩේ ටු ඩේ පදින තියෙන ක්‍රොස්ஓවර් එකක් විදිහට නම් කරන්න කියලා කිව්වොත් එimhe මේ බජට් එකටම තියෙන අපිට ඇත්තටම කිව්වොත් ඔප්ෂන්ස් නැති තරම්. ඉතින් අපි අද මාකට් එකට ආවම ගොඩාක් මේ ෆ්ලක්චුවේට් වෙන හින්දා ප්‍රයිස් එක උඩට යනවා පල්ලෙහාට යනවා. ගොඩාක් කට්ටිය විවිධ අසාධාරණ මිලවල් වලට දානවා. ඉතින් ඒ වගේ අසාධාරණ මිලවල් වලට දාන වාහන අතරින් at least අපි ගෙවන ගානට වටිනාකමක් දෙන්න පුළුවන් විදිහේ එදිනෙදා වැඩ කටයුතු ටික කරගන්න පුළුවන් වෙන්න. ඊට පස්සේ අපිට යන්න ඕන විදිහට මම පොඩ්ඩක් අපිට පළල් පාරකට ගියම් මේක අපි හයියෙන් පැදලා බලමු මොන වගේද ඒක ඒ වෙලාවට පර්ෆෝමන්ස් පෙත්තර වෙන්නේ කියලා. ඒ වගේම මේ කම්ෆර්ට් එක මේ දින ඔප්ෂන්ස් ඒ ඔක්කොම අපිට හම්බ වෙන මේ වගේ වාහන තියෙන්නේ බොහොම පොඩ්ඩයි. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපිට මේක තියෙන්නේ. ඉතින් අපි තව ටිකක් පාරට ගිහිල්ලා ආයෙත් වැඩේ පටන් ගමු. හරි ඉතින් ඔන්න අපි දැන් ටිකක් පළල් පාරකට ඇවිල්ලා තින්නේ. ඉතින් මුලින්ම කියන්න ඕන දේ තමයි අපි මේක ඔටෝ ස්ටොප් එක තියෙනවා. ඉතින් අපි බ්‍රේක් එක පාගන් ඉන්නකොට එයාට අග්ගල ඔෆ් කරන වගේම අපිට අර තියෙන සෙන්සර්ස් ටිකත් මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකෙන් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් තවත් වැදගත් දෙයක් තමයි මෙන්න මේ රිවර්ස් කැමරා එක. ඉතින් රිවර්ස් කැමරා එකේදී අපිට මේ දැන් ඔයගොල්ලන්ට පේනවනේ මෙන්න මේ වගේ 360 view එකක් අපිට හම්බ වෙලා තියෙනවා. හැබැයි මේ වාහනේ ඉස්සරහින්වත් දෙපැත්තෙන්වත් අපිට කැමරාස් හම්බෙන්නේ නැහැ. ඉතින් ඒක ඇත්තටම වැඩ කරන්නේ දැන් එයා අපි මේ ඉන්න තැනට ඒක පෙන්වන්නේ නැහනේ. අපි කරන්න ඕනේ අපි පස්සට යන්න ඕනේ. හරිද? පස්සට යනකොට තමයි එයාට පුළුවන් වෙන්නේ ඒක ලෝඩ් කරගන්න. ඒ කියන්නේ මෙයා රිවර්ස් කැමරා එකෙන් ඒ හම්බෙන ඉන්පුට් එක තමයි මෙයා මේ 360 විදිහට අපිට ඇත්තටම කිව්වොත් අරගෙන දෙන්නේ. ඉතින් එතනින් පිටිපස්සට යනකොට තමයි අපිට ඒක වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් 360 තියෙන වාහනයක අපිට ඕන වෙන එකක් පෙන්වන්න. හැබැයි දැන් මේක D එකට දාපු ගමන් අපි දාලා ඉස්සරහට යන්න පටන් ගත්ත ගමන් ආයිත් අර ඒරියකට එනකන් දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එයා ඒක ඔෆ් කරගන්නවා. ඉතින් අර වගේ රිවර්ස් කැමරා එකෙන්ම තමයි අපිට ඒක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි නෝමල් පාරක යනකොට අපිට මෙන්න මේ විදිහට තමයි view එක සම්පූර්ණයෙන් හම්බ වෙන්නේ. ඉතින් බොහොම ක්ලාසි රයිඩ් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මම මේ ඔයගොල්ලන්ට කතා කරා මේකේ තියෙන off-road capabilities ගැන ඒවලට අදාළ වෙන විදිහට කොහොමද ඒ ටික හැදෙන්නේ කියලා. ඉතින් ඒ වගේම මෙන්න මෙතන මේ gear knob එකේ මෙන්න මෙතන තියෙනවා M අකුරක්. ඒකෙන් කරන්නේ ඒක එබුව ගමන් අපිට මේ pedal shifters වලින් control කරගන්න පුළුවන් විදිහට තමයි එයා දීලා තියෙන්නේ. ඊට අමතරව මෙතන පල්ලෙහාන් අපිට මෙන්න මේ sport button එක හම්බෙලා තියෙනවා. ඒක දුන්නයින් පස්සේ අපිට සම්පූර්ණයෙන් අපේ ස්පෝටි විදිහට ගන්න පුළුවන් විදිහට පොඩ්ඩක් මේ අර බටර් වගේ තියෙන ස්ටීරින්గ్ වීල් එක පොඩ්ඩක් ස්ටිෆ් වෙනවා.
ඒ ස්ටිෆ් වෙලා ඊට පස්සේ අපේ මේ ෂොක්ස් වලින්ද සාමාන්‍ය වාහනයකින් ස්පෝර්ට් මොඩ් එකකින් අපිට එක්ස්පෙක්ට් කරන්න පුළුවන් විදිහේ යුරෝපියන් ස්පෝර්ට් මොඩ් එකකින් අපිට බලා ගන්න පුළුවන් වෙන විදිහේ ඒ ඔක්කොම අපිට ඒ විදිහට හම්බෙලා තිනවා. ඉතින් ඊට පස්සේ අපිට බොහොම පහසුවෙන් පැඩල් ශිෆ්ටර්ස් පාවිච්චි කරලා හෝ අපි කරන විදිහටම අපිට වාහනේ ඉක්මනට පර්ෆෝමන්ස් ගන්න පුළුවන් විදිහට මෙන්න මේ විදිහට තියෙනවා. හැබැයි ඒකෙදී වුණත් අපිට අර ඒ මේ වගේ වාහනයකින් අපි එක්ස්පෙක්ට් කරන ඒ කම්ෆර්ට් එක මේ අපිට ලස්සනට හම්බෙලා තියෙනවා. ඉතින් ටක් ගාලා පැඩල් ශිෆ්ට් එකක් දාලා මේ වගේ බොහෝම සරල විදිහට අපිට නෝමල් යන විදිහටම බොහොම ලස්සනට ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඊට අමතරව මේ වාහනේ මම ඔයගොල්ලන්ට ඉස්සලා අපේ පෙන්නුවා මේ ලේන් ඩිපාර්චර් වෝනින්ග්ස් තියෙනවා, ඔටෝ ස්ටොප් තියෙනවා. ඒ හැම දෙයක්ම ඒ විදිහට ලස්සනට අපිට අරගෙන දෙන්න හැකියාවක්, අරගෙන දෙන්න පුළුවන් හැකියාවක් අපිට මේ වාහනෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි බලමු අපේ 11.2 meters turning radius එක මොන වගේද කියලා. අපි මෙතන U-turn එකක් කරන් බලමු. එදිනෙදා දවසේ අපි U-turn එකක් ගන්නකොට අපිට කොච්චර දුර වාහනේ ප්‍රැක්ටිකල්ද කියලා. ඉතින් මම පුළුවන් තරම් ළඟින් කැපුවා. බොහෝම පහසුව කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහන මෙහෙම මේ හයියෙන් යන හදපු වාහන නෙවෙයි. හැබැයි ඉතින් ඒකට ගැලපෙන විදිහේම අර ටික ලොකු එන්ජින් එකකුත් නෙවෙයිනේ තියෙන්නේ. ඉතින් හැබැයි ඒකටම ගැලපෙන විදිහේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකක් අපිට මේ වාහනේ ස්පෝර්ට් මෝඩ් එකේදීත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ආයිත් එහෙම නැති වුණාම අපිට ස්පෝර්ට් මෝඩ් එක ඔෆ් කරලා ආයිත් අර නෝමල් විදිහටම යා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එතකොට ටක් ගාලා ආයිත් අර වගේ නෝමල් RPM වල හිමීට අපේ අර ඉකොනොමිකල් ඩ්‍රයිව් එකක් අපිට එන්ජොයි කරගැනීමේ හැකියාවක් මේ වාහනෙන් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම වාහන ගැන කතා කරන්න තියෙන. ඉතින් සේෆ්ටි පැත්තෙන් වෙන්න ඕන හැම දෙයක්ම අපිට ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් මම ඒ හින්දා ඒ ටික අතාරින්න ඉතින් ඔය විදිහට තමයි අපිට මෙන්න මේ Peugeot 388 එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලොත් අනිවාර්යෙන් මේ වීඩියෝ බලන ඕගොල්ලොත් අනිවාර්යෙන් මේ 388 එක ගැන සහ මේ වගේම තියෙන 588 එක ගැනත් ඕගොල්ලොන්ට දැනගන්න ගොඩක් දේවල් හම්බ වෙන්න ඇති කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ Rear 7 අපි හැමෝම වැඩ කරන්නේ. ඕගොල්ලොන්ට මෙන්න මේ වගේ වීඩියෝස් අපි හැම සතියෙම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිට එදිනෙදා හම්බෙන වාහනයක් තමයි මෙන්න මේ Peugeot 388 එක. හැබැයි මේ වෙලාවේ මාකට් එකේ යම් තාක් දුරකට සාමාන්‍යයෙන් 10 million above 15 million above වගේ තමයි මේ වාහනේ price range එක යන්නේ. ඉතින් ඒ වගේ range එකට යනකොට ඉතින් අපි සාමාන්‍යයෙන් වාහනයකින් මේ වගේ වාහනයකින් බලාපොරොත්තු වෙන යුරෝපියන් වාහනයකින් බලාපොරොත්තු වෙන ඒ හැමදේම අපිට හම්බ වෙන perfect crossover එකක් අපේ එදිනෙදා වැඩ කටයුතු ටික කරගන්න ගොඩක් ගැලපෙන විදිහේ falls කියන දේවල් හොයාගන්නත් බැරි තරමේ වටිනා වාහනයක් විදිහට මේ Peugeot 388 එක නම් කරන්න පුළුවන් කියලා කියන ගමන් මම අපි අදට මේ වීඩියෝ එක නවත්තන්නම්. ඉතින් මේ ඕගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම 7 Rear 7 සමගින් මම නිපුල් දෙමින්ද.